ඉන්ධන මිල අඩු කිරීම කොහොමද මහ ජනතාවට දැනෙන්නේ? මෙහෙමයි මහත්තයෝ, මහ ජනතාවට දැනෙන විදිය අපි දන්නේ නෑ. අපි වගේ පොඩි ජනතාවට දැනෙන විදිය මහත්තයාට වචනෙන් කියනවට වඩා සුදියා ක්‍රියාවෙන් ඔප්පු කරලා පෙන්නමුද? මල්ලි. ආ බබා. යන්කෝ මහත්තයා. කොහෙද? යන්කෝ එහා පැත්තට. මහත්තයා එන්න. එන්න යන්. මේ එන්නකො. මොකද වෙන්නේ මෙතන? මොකද වෙන්නේ? මේ එන්නකෝ කියන්න. මල්ලි. මේ මයික් ඇල්ලා. ආයුබෝවන්. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ලොන්ඩරි TV එකේ ජනතාවට ඉන්ධන මිලේ සහනය කොහොමද දැනෙන්නේ කියලා ක්‍රියාවෙන් ඔප්පු කරන වැඩසටහනත් සමගයි නේද? රයිට්. අපිත් එක්ක ඉන්නවා නිවේදක මහත්තයා. මහත්තයෝ අත් දෙක දික් කරන්න මේ ආකාරයට. මෙහෙම. සුදියා ගලක් ගන්න. ඔන්න මහත්තයෝ අවුරුදු 4කට විතර කලින් අපිට ඉන්ධන මිල මෙන්න මේ ආකාරයෙන් තමයි දැනුනේ. අවුලක් නෑ ෂේප් දරාගෙන ඉන්න පුළුවන්. පුළුවන්. දරාගෙන ඉන්න පුළුවන්. ඔන්න මහත්තයෝ එකපාරම ඉන්ධන මිල මේ අවුරුදු 4 මේ ආකාරයෙන් වැඩි වුණා. වැඩි වෙනවා නේ. මේ ආකාරයෙන් වැඩි වුණා. වැඩි වෙනවා. මේ මහත්තයෝ ආයෙ වැඩි වුණා. අම්මෝ. පොඩ්ඩක් කොහොමද දැනෙන්නේ? දැන් අමාරුයි. අමාරු තියෙද්දි මෙන්න මහත්තයෝ ආයෙත් චුට්ටක් වැඩි කරා. ආයෙ පොඩ පොඩ වැඩි වුණා. ඔන්න මහත්තයෝ ඡන්දෙ එනවා. අਰੇ ඉක්මනට ආවොත් හොඳයි. ඉක්මනට ගන්න නෑනේ මේ අක්කු. ඒකනේ කේස් එක. ඔය ඡන්දෙ ලං වෙද්දි මහත්තයෝ ඔන්න පොඩ්ඩක් අඩු කරා. ඒ පොඩ්ඩයි නේ අඩු කරේ. ඔව්. සහනයක් දැනෙනවද? දැනෙන්නේ නෑ, දැනෙන්නේ නෑ. දැනෙනවද? දැනෙන්නේ නෑ. දැනෙන්නේ නැද්ද? දැනෙන්නේ නෑ, දැනෙන්නේ නෑ. මේ දැනෙන්නේ නෑලු කියන්නේ. නෑ. සහනේ. ඔය ආකාරයෙන් තමයි ජනතාවට සහනෙ දැනුනේ.